ආයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ SL Power Jack YouTube channel එකේ න තවත් සුපිරිම VGA ගැන වීඩියෝ එකක්. ඉතින් boys ඉතින් අදත් කරන්න යන්නේ සුපිරිම VGA ගැන වීඩියෝ එකක්. ඉතින් මේක රුපියල් 10000ට අඩුවෙන් ගන්න පුළුවන් සුපිරිම VGA පහක් අද මේ වීඩියෝ එකෙන් ඕගලන්ට රිවිව් කරනවා. ඒ කියන්නේ පෙන්නනවා. බලමු මේ VGA පහ. වීඩියෝ කරන්න කලින් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න අපේ channel එක. bell icon එකත් ඔබට තියාගන්න. මේ වගේ VGA සම්බන්ධ graphic card සම්බන්ධ වීඩියෝ සහ PC build ඒ වගේ gameplay ඔයාගාවටම ගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් බලමු boys මොනවද අපි මේ අද තෝරගත්ත VGA වර්ග ටික කියලා. ඉතින් මම ගාන අඩු එකේ ඉඳන් ලොකු එකට යන්න. මුලින්ම අපේ බජට් එක රුපියල් 10000ක් තියෙන කෙනෙක්ට ගන්න පුළුවන් අඩුම කාඩ් එක තමයි 10000ට අඩුවෙන් කිව්වම මේක රුපියල් 4500යි වෙන්නේ. ඉතින් මේක GTX 550 Titan කියන කාඩ් එක මේක 1GB VRAM එකක් තියෙන සුපිරිම VGA එකක්. මේක 3 month warranty එකක්. අපිට buy Korea shop එකකින් ලබා ගන්න පුළුවන්. මේක link එක පල්ලෙහා description එකේ තියෙනවා. එතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට මේ VGA කාඩ් සම්බන්ධ සහ අනිකුත් accessories ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක Nvidia කාඩ් එකක් gigabyte version එක තමයි මම හිතන්නේ මේ brand එක තියෙන්නේ. ඉතින් 550 Titan කාඩ් එක මට කියන්නේ සුපිරිම VGA එකක් රුපියල් 4500කට ගන්න පුළුවන් සුපිරිම VGA එකක් කියලා මට කියන්න පුළුවන්. 1GB graphic card එකක් තියෙන පරණ ගේම් ඔක්කොම වගේ මේක high වගේ දාලා ගහන්න පුළුවන්. ඉතින් මේක මම අද දැන් තෝරගන්නවා GTX 460 2GB OC edition එක. මේක නම් පට්ට සුපිරි බ්‍රෝ. මේක 6 month warranty එකක් ඔයගොල්ලන්ට Red Tech Computers එකෙන් හම්බ වෙනවා. එතකොට මේක overclock කිරීමේ හැකියාව තියෙනවා මේ VGA එක branded VGA එකක්. ඉතින් 6 month warranty එකක් Red Tech එකෙන් හම්බ වෙනවා. මේක use කරපු එකක්. ඉතින් මේක 2GB VRAM එකක් තියෙන සුපිරිම VGA එකක් කියන්න පුළුවන්. මේකත් රුපියල් 5850යි වෙන්නේ. ඉතින් මේක ගන්නවා නම් ගොඩක්ම හොඳයි. රුපියල් 5000 අර 550 Ti එකට වඩා මේක ගොඩක්ම අදිනවා. ගොඩක්ම ස්පීඩ්. ඉතින් මේක රුපියල් 5850යි වෙන්නේ 2GB graphic card එකක් මේක. ඔයාලට ඉන්ටර්ෆේස් එක මෙතනින් බලා ගැනීම හැකියාව තියෙනවා. මෙතන ports ටික තියෙනවා. ඒ වගේම අපේ VGA එකේ fan එක ඒ වගේ කොම ටික මේකෙන් අපිට බලා ගැනීම හැකියාව තියෙන. මේක තමයි අපේ VGA එක වෙන්නේ. 460 2GB version එක තමයි මේක. ඊට පස්සේ මම යනවා ඒ වගේම 2GB තවත් සුපිරි කාඩ් එකකට මේක රුපියල් 9200ක මුදලකට ඔයගලන්ට Red Tech Computers එකෙන් ලබා ගන්න පුළුවන් ඔයගලන්ට. මෙන්න මේ වගේ තමයි මේකේ ports ටික තියෙන්නේ. ඒ වගේම මෙතන fan මේ වගේ VGA නෙමෙයි ඔයගලන්ට හම්බෙන්නේ. මේක මේ Nvidia shop මේ manufacturing ගලම හදලා එන VGA මේක. ඉතින් මේක අපිට හම්බෙන්නේ නැහැ. අපිට MSI gigabyte ඒ වගේම Asus brand වලින් තමයි අපිට මේ VGA දැක ගැනීමට හැකියාව ලැබෙන්නේ. ඉතින් මේක GTX 560 2GB version එක. මේකත් overclock කිරීමේ හැකියාව තියෙනවා. 6 month warranty එකක් හම්බ වෙනවා Red Tech Computers එකේ. ඊට පස්සේ මම යනවා Neo View shop එකට. තව අපිට සුපිරිම VGA එකක් තෝරගන්නවා. මේක තමයි ගන්න පුළුවන් සුපිරි VGA එක 10000ට අඩුවෙන් ගන්න පුළුවන්. මේක රුපියල් 8900ක් වගේ මුදලක් වෙන්නේ. GTX 662GB version එක. ඉතින් මේක අපිට 6 month warranty එකක් Neo View shop එකනොත් ලැබෙනවා. උගන්ට තව පොඩ්ඩක් අතින් මුදලක් දීලා ඕන warranty එක වැඩි කරගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් boys මේක රුපියල් 8900යි. ඒ වගේ 8900 න ගොඩක්ම හොඳ performance එකක් දෙන VGA එකක් මේක. ඔයගන්ට අද සාක්ෂියතු මම ඔප්පු කරලා පෙන්නනවා වීඩියෝ එකකින්. ඉතින් ඊට පස්සේ තෝරගන්නවා මම R9 272GB graphic card එක. ඉතින් Radeon ඒ කියන්නේ AMD graphic cards පොඩ්ඩක් විතර මේ මාකට් එකේ හොයාගන්න අමාරුයි. ඉතින් ඒක නිසාම මම buy Korea shop එකෙත් මේ එකයි තිබ්බේ 2GB version එකක්. ඉතින් මම මේක තමයි තෝරගත්තේ R9 272GB. මේක සුපිරියටම අදිනවා 660 ගානටම වගේ performance එකක් තියෙන VGA තමයි මේක. සමහර විට ඒකටත් වඩා perform කරනවා ඇති. මම මේක හරියට compare කරලා බැලුවේ නැහැ. ඉතින් අපි දැන් බලමු R9 270K ගහන්න පුළුවන් Assassin's Creed Unity එකේ gameplay එක මොන වගේද game එක perform කරන්න කියලා අපි දැන් බලමු. ඉතින් ඔන්න high settings දාලා තින්නේ. සමහර ඒවා ultra high දාලා තිනවා. ඒ වගේම 1080p තමයි දාලා තින්නේ. ඔකට මම මුලින් ඉඳන් පෙන්නන්න. මුලින් ඉඳන් ගන්න
full HD resolution එක 550 Hz ඒ වගේම graphic quality එක high ultra අතර දාලා තින්නේ Unity එක මේක ගහන්න පුළුවන් කියන්නේ සුපිරි ඉතින් පාට ගේම් එකක් හොඳ ස්ටෝරි එකක් තියෙන ගේම් එකක් ප්ලේ කරලා නැත්නම් අනිවාර්යෙන් මේ වගේ PC එක උගන්ට මේ වගේ VG එකක උගන්ට සුපිරියට ප්ලේ කරන්න පුළුවන් උගන්ට පේනවා R9 270 එක හොඳට perform කරනවා ඒ වගේම සුපිරියටම කිසිම ලැග් එකක් නැතුව හොඳට ගේම් එක performance එක හොඳටම දෙනවා කිසිම ලැග් එකක් නැහැ අපිට FPS ගාන මේකෙන් දැක ගැනීමට ලැබෙන්නේ නැහැ මම හිතන්නේ FPS කොහමද හොඳ තත්ත්වයක තියෙනවා එහෙම ලැග් එකක් නම් පේන්නේ නැහැ. උගන්න මීඩියම් හයි වගේ ඔක්කොම හයි දාලා මීට වඩා හොඳ තත්ත්වයක ප්ලේ කරගැනීමේ හැකියාව R9 270 VG එකක් යොදාගෙන ප්ලේ කරගන්න පුළුවන් බොයිස්. බලමු ඊට පස්සේ GTX 660 කොහමද GTA 5 එක perform කරන්නේ කියලා. ඉතින් ඔන්න තියෙනවා ඔක්කොම very high settings වල තියෙන්නේ. වන්දිනා මම පිටිපස්සට නම් පෙන්නන්න. hari settings වලට යනවා ඔක්කොම 1080p resolution එක ඒ වගේම settings ඔක්කොම very high settings ඒ වගේම ultra දාලා තිනවා ඔක්කොම ඔයගොල්ලෝ වෙනවා FPS ප්‍රමාණය 60 FPS වගේ යනවා කියන්නේ සෑහෙන හොඳ performance එකක් මේ 660 VG එකෙන් 2GB එකෙන් ලබා ගැනීමට හැකියාව ඔයගලන්ට තියෙනවා ඉතින් friends ඉතින් මේ විදිහට play කරගන්න තිබ්බනම් ඔයගන්ට GTA 5 එක ගොඩක්ම හොඳයි කියලා මම හිතනවා. ඉතින් ඔය වගේ කිසිම lag එකක් නැහැ. FPS 75ක් වගේ තමයි average FPS එක යන්නේ. ඔයගන්ට ගොඩක්ම හොඳට game play කරගැනීමේ හැකියාව මේ 660 VG එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි අපේ VG cards ටික ඔයගලන්ට review කරේ මම ඔයගලන්ට මේ VGA පහම මම කම්පියුටර් ෂොප් තුනේම link පල්ලා description එකේ තියෙනවා. ඒ තුනටම ගිහිල්ලා ඔයගලන්ට මේ VGAs කියන price ඒ වගේම බලාගන්න හැකියාව තියෙනවා. මම මුලින්ම buy korea shop එක තෝරා ඊට පස්සේ red tech computers ඊට පස්සේ neo view කියන shop එකත් මම shop තුනෙන් තමයි අද VGA cards පහ තෝරගෙන තියෙන්නේ. ඉතින් channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න මේ වගේ VGA ගැන videos සහ PC builds ඔයා ගාවටම ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඔබට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Enemy is not an option. We all listen now we go dance and start. Sinhala, I'm a